ආයුබෝවන්, අපි සාදරයෙන් පිළිගන්නවා එංගලන්ත බටහිර ඉන්දිය කොදෙව් තුන්වෙනි එක් දින තරගයේ මැච් ප්‍රෙඩික්ෂන් එකට. මෙම තරගය පැවැත්වෙන්නේ එංගලන්තයේ ඕවල් ක්‍රීඩාංගණයේ ලන්ඩන් නුවර. සාමාන්‍යයෙන් එංගලන්තයේ ඕවල් ක්‍රීඩාංගණයේ ලන්ඩන් නුවර තණ තීරුව සාමාන්‍යයෙන් පිතිකරුවන්ට හා පන්දු යවන්නන්ට සමබර තත්ත්වයක් තමා පෙන්නුම් කරන්නේ. නමුත් මෙම තරගයේදී අපිට තණ තීරුව බලාපොරොත්තු වෙන්න පුළුවන් පිතිකරුවන්ට වඩාත් යෝග්‍ය තණ තීරුවක්. ඕවල් ක්‍රීඩාංගණයේ මෙතෙක් පැවති එක් දින තරඟ වලින් ලබාගෙන ඇති වැඩිම ලකුණු සංඛ්‍යාව වන්නේ ලකුණු 398. එය නව ශ්‍රී කණ්ඩායම එංගලන්තයට හිමිව ලබාගෙන තිබෙනවා. අද දිනේදීත් අපිට එවැනි ලකුණු පුවරුවක් දැක ගන්නට පුළුවන් වර්ෂාවෙන් බාධාවක් ඇති නොවුනොත්. කොහොමත් අවසාන තරගය නිසා දෙපිළේම හොඳ තරගකාරීත්වයක් අපිට බලා ගන්න පුළුවන්. එම නිසා ගොඩක් දුරට කාසිය වාසිය දිනන කණ්ඩායම පන්දු යැවීමට තීරණය කරයි. වර්ෂාවෙනුත් යම්කිසි බාධාවක් මෙම තරගයට ඇතිවීමට ඉඩ තිබෙන නිසා.